ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා අපේ YouTube channel එකට. ඉතින් අද ව්ලොග් එකෙන් ගේන්න යන්නේ අපි දෙන්න ඔන්න එංගලන්ත මෙතන ඉන්නේ දැන් රෝස් කොම්බෝ එකක් ඇතුලේ ඇවිල්ලා ඉන්නේ. වටේට තියෙනවා මේ වගා කරපුවක් තියෙනවා. අපි දෙන්නත් එක්ක පොඩි රවුමක් ගහන්න ආවන් පස්සේ හම්බුණා රෝස මල් ටිකක්. අපි ඉතින් වාහනේ මම නවත්තලා ඒ වාහනේත් ඔන්න මුල්ලක නවත්තලා අපි දෙන්න ආවා ඒ ටික ඔයාලට පෙන්නන්න. ඉතින් මේ මම මේ පේනවනේ දැන් මේ මැද ඉන්නේ අයිතිකාරයම ආවොත් එහෙම ගහලා පන්නයි දන්නෙත් නෑ. මේ අපි ඔය පෙන්නන්නම් ටික ටික ඔයාලට රෝස මෙන්න මේ දැන් මේ සමර් එක ඉවර වෙන ළඟ හින්දා මල් අඩුයි. දැන් මේවා තමයි ගොඩක් මේවා තමයි මේ අපේ ඔය මල් කඩවල් වල මේ ෆ්‍රෙෂ් මල් ගොඩක් විකුණන්න තියෙනවනේ. ඒවයි තියෙන්නේ. තව අපි ඔයාලට ඉස්සෙල්ලා මේ ගොඩක් පෙන්නුවනේ මේ එක එක මල් තියෙනවා එක එක මේ තැන් වල අපි ගිහලා පෙන්නුවනේ. දැන් මේ තියෙන්නේ මේ රෝස මල් වගා කරන මේ මේක මේ අර ග්‍රීන් ප්ලාන්ට් හවුස් තියෙනවා, නැත්නම් ග්‍රීන් හවුස් තියෙනවා. ග්‍රීන් හවුස් එක නෙවෙයි තියෙන්නේ. කෙලින්ම මේ ඕපන් මේ එහා පැත්තේ තියෙන්නේ මේ මොනවා හරි මේ එළවලු වගයක් මොනවා හරි වගා කරපු එකක් තියෙන්නේ. ඒ ටික තමයි ඔය තියෙන්නේ. මේ අපි බලමු මේ පේනවනේ ලස්සන. මේ අද පොඩ්ඩක් ඉර පායලා වැහි වලාකුළු ටිකුත් තියෙනවා. ඔයාලට මේ ඉර එළිය වැහලා තියෙන හින්දා මේ විව් එක මාරම ලස්සනයි. මේ හරියේ අපි බලමු ඉස්සරහට මේ මල් ටික ඔයාලට ටික ටික අපි පෙන්නන්නම්. කොහොම බලන් යන්කෝ වීඩියෝ එක. මේ හරිය තියෙනවා රෝස පාට ලොකු රෝස මල් ටිකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ හරිය තියෙනවා මේ මේ මල් එකත් ඔන්න ඒක. ඊට පස්සේ ඒකේ මේ තව වර්ගයක් තියෙනවා මෙන්න මේ හරියට වෙන්න. ඒ රෝස මල් එක. ඊට පස්සේ බලමු මේ රෝස මල් වල ගෙඩි හැදෙනවා. ඔයාලා දන්නවා රෝස ගෙඩි. මේ හැදිලා තියෙන්නේ මල ඉවර වුණාට පස්සේ මේ වෙන බලා ගන්න පුළුවන්. නැත්නම් රෝස අතු කොහොමද පැලවෙනවනේ. මේ ටික තියෙනවා මේ දිගටම තියෙන්නේ මේ රෝස වල. ඔයාලට සූම් කරලා පෙන්නන්න. මේ එහාට එහාට යන්න මේ පොඩ්ඩක් මේ හරි පාර පොඩ්ඩක් තියෙනවා. අර එහාට යන්න තව පොඩ්ඩක් අමාරුයි. ඔහොම අපි හිමින් හිමින් ගිහිල්ලා ඔයාලට පෙන්නන්න මේ ටික. නැත්තම් වැඩකුත් නෑනේ වීඩියෝ එකේ. මෙන්න ගිනි ගින්දරට තියෙනවා ඈ. අර මේ පා රෝස. මේ හොඳ රතු රෝස ටිකක් තියෙනවා. තියෙනවා. තව රෝස ටිකක් ඒකත් මේ තැඹිලි පාටයි මේ රතු පාටයි කවලම් වෙච්ච වගේ එකක්. ඒ ටික තියෙන්නේ නේ. පාට රෝස ටික. මේක මේ මාර මේ මල් මේ මල් මේ ගොඩක් අඩු වීගෙන එන්නේ. මේ මෙහා පැත්තේ තියෙනවා මේ පැල. මේ එහා පැත්තේ මේ තියෙන රෝස පැල. මේ ඉඳලා තියෙන ඒවා තාම මල් නෑ. මේවා මේ මාරම කම්බයින් එකක් මා කියන්නේ බං. මෙතන ඉඳන් ලයිව් බලද්දි මාරම ලස්සනයි. ඔයාලට මේ වීඩියෝ එකේ මේ කැමරාවෙන් පේන කොලිටිය ඔයාලට පේන්නේ. මේක මාර ලස්සනයි. ඊට වඩා මේ විව් එකත් මාරම කොලිටි. මේ විව් එක ඔය බලන්න. දිගටම තියෙනවා ආයි. තව මේ මීටර ගාණක් යනකම් ඈතට ඈතට තියෙනවා. මේ හරිය මේ වගා ගන්න මේ. පේනවනේ. රෝස මල් ටික අස්සෙන් උන්න ඇවිදගෙන ඇවිදගෙන එනවා. මල් ටික බල්ලි වෙල්ල යනවා. බල්ලා හොඳට. මම ඉතින් වීඩියෝ කරනවනේ. එන්න. හරිම ලස්සනයි. අපිත් එක්ක ඉතින් ඔන්න ඔයාලටත් එංගලන්තේ ලස්සන හොයන්න ඉතින් පුළුවන්. අපි ඔයාලා ඉතින් එක්කන් යනවනේ ලස්සන ලස්සන තැන් අපි බලන්න ගියාම අපි ඔයාලට වීඩියෝ ටික දානවා. යාළුවන්ට බලන්න ෂෙයා කරලා තියන්න වීඩියෝ එක මේ බලන කට්ටිය. තව. තව එහාට යනවා අපි. මම මේ සූම් කරලා ඕනනම් පෙන්නන්නම්. ඒ ටික මේ එහාට එහාට යන්නේ ගොඩක් එහාට යන්න තියෙනවා තව යනවා නම්. ඔය ටික තමයි ඉතින් බලන්න තියෙන්නේ. ඔන්න ඉතින් අපි ඔයාලට රෝස් වගාවත් පෙන්නුවා. රවුමක් ගහන ගමන්. වීඩියෝ එක ලස්සන නම් ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරලා තියන්න. ඉතින් ඔහොම තමයි රෝස් වගාව තියෙන්නේ. ඉතින් ආපහු අපේ වීඩියෝ බලන්න අපිත් එක්ක ඉන්න කියලා ආරාධනා කරන ගමන්ම ඔයාලා සමු ගන්නවා. එහෙනම් ගිහින් එන්න. අදත් අපේ වීඩියෝ එක බලන හැමෝටම thank you. සරණයි, ජය වේවා..